ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද අපි පොල් කිරි පාවිච්චි නොකර රසම රස මුං ඇට කරි එකක් හදන්නයි සූදානම. මේ තියෙන්නේ ගරලා හොඳින් සෝදලා ගත්ත මුං ඇට කෝප භාගයක් විතර. මේක මම දැන් පෙඟෙන් අරින්න තමයි මේ සූදානම් වෙන්නේ. මේ විදියට මුං ඇට වලට වඩා වැඩි උර වතුර දාලා අඩුම වශයෙන් මේක පැය 8ක් පෙඟෙන්න තියන්න ඕනේ. මම මේක හදන්නේ හෙට උදේට නිසා මම මේක දැන් රැය තමයි හොඟන්න දාන්නේ. මේ විදිහට වහලා පැත්තකින් තියනවා. මේ තියෙන්නේ උදේ මුං ඇට ටික පේන විදිය. මේක දැන් හොඳටම හොඟලා තියෙන බව අපිට පේනවා. මම දැන් මේක තම්බ ගන්නයි යන්නේ. මම මේක තම්බන්නේ ප්‍රෙෂර් කුකර් එකේ. ඔයාලට ප්‍රෙෂර් කුකර් එකක් නැත්නම් සාමාන්‍ය විදිහට තම්බ ගන්න පුළුවන්. එතෙන්දී මීට වඩා වැඩි වතුර ප්‍රමාණයක් එකතු කරන්න ඕනේ. මේකට මම කහ තේ හැඳි භාගයක් එක්ක ලුණු කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා මේ විදිහට වහලා තම්බ ගන්නවා විසිල් දෙකක් විතර යනකම්. ඒ අතරේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි දෙකක් එක්ක ගිතෙල් මේස හැන්දක් එකතු කරනවා. මෙතෙන්දි පොල් තෙල් වලින් විතරක් වුණත් මේක අපිට කරගන්න පුළුවන්. හැබැයි මේකට අපි එකතු කරන ගිතෙල් ඒ වගේම ඉඟුරු සුදුරුණු වලින් තමයි මේක මම මේ කියන අමුතු රසය අපිට ගන්න පුළුවන් වෙන්නේ. තෙල් ටිකයි ගිතෙල් ටිකයි රත් වෙනකොට මම ඒකල සූදුරු ටික එකතු කරනවා. සූදුරු ටික මේ විදිහට ටිකක් බෙදෙන්න ඇරලා ඊට පස්සේ එකතු කරන්නේ මම හීනියට ලියාගත්ත බීලුණු ටික. මෙතෙන්දී බීලුණු ටික සාමාන්‍ය ගින්දරේ අපි ගෝල්ඩන් කලර් වෙනකම් ටිකක් බෙද ගන්න ඕනේ. අම්මිරිසුත් එකතු කරනවා. දැන් ලුණු වල පාට ගොඩක් දුරට වෙනස් වෙලා කියලා අපිට පේනවා. කරපිංච ටික පුත් එකතු කරගන්නවා. ඊළඟට මම අර කලින් කිව්වා වගේ ඉඟුරු සුදුරුණු තමයි මේ එකතු කරේ පේස්ට් එක. ඊළඟට තක්කාලි පොඩියට ලියාගෙන එකතු කරගන්නවා. තක්කාලි ටික ටිකක් හොඳට තැම්බෙනකම් මේක අපි මේ විදිහට ලිපේ තියාගන්න ඕනේ. ඒ අතරට මම කහ කුඩු ටිකක් එකතු කරනවා. ඊළඟට 3-5 කුඩු. ඊළඟට මිරිස් කුඩු එකතු කරනවා. මේ ටික හොඳට කලවම් කරලා ලුණු චුට්ටක් දානවා. දැන් මේකේ තක්කල් ටිකෙන් හොඳට තැම්බීගෙන තමයි එන්නේ. මේ තියෙන්නේ අපි තම්බ ගත්ත අපේ මුං ඇට ටික. දැන් මම මේ මුං ඇට ටික අපේ මිශ්‍රණයට එකතු කරනවා. හොඳට කලවම් කරගන්න ඕනේ. ඊළඟට ලුණු බලලා ලුණු ටිකක් එකතු කරනවා අපි. දැන් මෙතෙන්දී අපිට අවශ්‍ය ප්‍රමාණයට මේකේ හොදි තියාගන්න පුළුවන් වතුර ටිකක් එකතු කරනවා මම. ඕගොල්ලන්ට තව අවශ්‍ය නම් මේකේ මොකද ඇත්තටම මේක ටිකක් වෙලා අපි තිබ්බන් පස්සේ හින්දෙනවා ඒක මුං ඇට වල ස්වභාවය. ඒ නිසා චුට්ටක් තමන්ට අවශ්‍ය ප්‍රමාණයට තියාගන්න පුළුවන්. මේ හොඳට උතුරවා ගන්න. අපි කෝප භාගයක් මුං ඇට ගත්තට දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන ලොකු ප්‍රමාණයක් වෙලා තියෙනවා. ඒක සාමාන්‍ය මුං ඇට අපි තම්බනකොට එහෙම තමයි. මේ තියෙන්නේ අපේ විදියට උයාගත්ත අපේ පෝෂදායී මුං ඇට කරි එක. ඊටම පහසුවෙන් හදා ගන්නත් පුළුවන්. මේකේ තියෙන ඇත්තටම පුදුම රසයක්. ඔයාලටත් බත් පාන් පරාට වගේ ඕනම දෙයක් එක්ක මේක රස බලන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.